Hello everyone. දැන් අපේ WhatsApp group එකක් තියෙනවා. ඔයගොල්ලෝ දන්නවා ඇති keshatransplant family කියලා. ඒක තියෙන්නේ අපේ කෙසිරබු clients වලට උපදෙස් ගන්න. අද වැදගත් ප්‍රශ්නයක් අහලා තිබුණා client කෙනෙක්. එයා අහලා තිබුණා කෙසිටිවට පස්සේ ගන්න ඕන කෑම වර්ග මොනවද කියලා. දැන් කෙස් ගහ කියන්නේ keratin protein. ඉතින් protein තමයි වැඩියෙන් ගන්න ඕන. ඒකට හොඳම ආහාරය ඇත්ත වශයෙන්ම බිත්තර කන්න පුළුවන් නම් බිත්තර දෙකක් විතර දවසට කන්න. ඒ බිත්තර වල අඩංගු protein ඇත්තම විටමින khනිජ ද්‍රව්‍ය සේරම ඒ කෙස් වල වර්ධනයට අත්‍යවශ්‍යයි. ඉතින් බිත්තර දෙකක් විතර කන්න පුළුවන් නම් සුපිරි. එක බිත්තරයක් කෑවත් කමක් නැහැ. කොහොම හරි බිත්තර කන එක තමයි වඩාත්ම හොඳ දේ. ඉතින් ඇත්තටම ඊට අමතරව විශේෂ දේවල් කරන්න ඕනේ නැහැ. ප්‍රෝටීන කන්න, කෙස් ටික වෙන්න ඉබේම වෙනවා. ඒකේ තව කරන්න බෙහෙත් ක්‍රීම් එහෙම විශේෂයෙන් අවශ්‍ය නැහැ. මාස 6දී 60ක් විතර වැවිලා තියෙයි. සම්පූර්ණ ටික කාලයක් යනවා. හැබැයි ආවම ජීවිත කාලෙටම වැවෙනවා. අනේක ස්ථිර දෙයක් වෙනවා. අන්න ඒකයි මෙතන hair transplant එක වෙන දේ. මේක කරාට පස්සේ ඒ හිටවපු කෙස් ටික ජීවිත කාලෙට වැවෙනවා. අර තියෙන කෙස් යන එක නවත්තන්න ඕන නම් ඒ ඉතුරු හරියට කෙස් යනවා නම් ඒකට බෙහෙත් කරමු. අපේ ආයතනයේ අපේ කෙස් හිටවට පස්සේ නොමිලේ ඔක්සිජෙට් ෆිනෙස්ට්‍රයිඩ් ද්‍රාවණය 0.25 එක දෙනවා. ඒක තමයි ලෝකේ තියෙන හොඳම බෙහෙත. ඒකෙන් අර තියෙන කෙස් ටික ආරක්ෂා කරගන්න පුළුවන්. ඒක මාසපත අපි නොමිලේ කරන අපේ ක්ලයන්ට්ස්ලට. අපේ ක්ලයන්ට්ස් නොවන අයට රුපියල් 500කට කරගන්න පුළුවන්. නැත්නම් බෝතලයක් පිටරටින් ගෙන්න ගන්න පුළුවන් තනින්ම ඉන්ටර්නෙට් එකේ හොයලා සාමාන්‍ය රුපියල් 50000ක් විතර යනවා මේ මාසෙකට මේ බෙහෙත. රුපියල් 500ට හම්බ වෙනවා කියන්නේ ලොකු වට්ටමක්. ඉතින් කෙස් ගැන තව උපදෙස් ඕන නම් තන්න 076 99 65 660 074 360 0671. ආයි බොහෝ වේවා. මම හිතන්නේ මාස ගණනකින් පස්සේ තමයි ආපහු මම හම්බ වෙන්නේ. මොකද මං හම්බෙන්න තමයි හිටියේ කාලෙකින්. කොහමද? සතුටින් කතා කරන්න පුළුවන් අද දවසේ. මොකද මම අහම්බෙන් ආවා ළඟට ආපු ගමන්. ඒ කේසා ට්‍රාන්ස්ප්ලාන්ට් මොකද මට ගෙදර වගේ පහුගිය දවස්වල ගොඩාක් වැඩ කටයුතු බොහෝමයක් තිබුණා රූප ගැන ගැනීම සම්බන්ධව. නිසා අද දවස මම ගෙදරට ගොඩ වැදුනා. පැටලෙනවා. ගෙදරට ආවේ මේ හේතුව මේ ගෙදර වගේ නේ. මොකද හේතුව මගේ කොණ්ඩේ මහ ගෙදර. මේක මගේ ඉතිහාසයේ මතක නම් මට කොණ්ඩේක් නෙවෙයි මතකයි. තට්ටේ කොණ්ඩේක් කියලා ඔබ ඉස්සරහා මම පෙරීන්නේ ආඩම්බරයෙන්. කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට් ගොඩක් පිං. මගේ කොණ්ඩේ කියන්නේ මම හිතන්නේ උණ්ඩකටත් වඩා දැන් ප්‍රබලයි. මට දැන් පුළුවන් ජීවිතයට වෙඩි තියන්න ආදරේ නෙලා ගන්න. එතකොට මම විශ්වාසයෙන් කියන්නේ ඔබට මම වෙන්න මගේ කොණ්ඩේ වගේ වෙන්න ඔබත් එන්න කේසා ට්‍රාන්ස්ප්ලාන්ට් මේ මාසයේ සුවිශේෂයි. මොකද ලබන මාසෙ වෙනකොට ටිකක් භයානක කතාන්තර ටිකක් අහගෙන වගේ ආවා මට. මොකද දැන් මේවට අවශ්‍ය වෙන බෙහෙත් හේත් ගොඩක් ගණන් වැඩි නිසා ගණන් වැඩි වෙනවා කියන ආරංචියක් තියෙනවා. මේවට අවශ්‍ය වෙන බෙහෙත් හේත් ගොඩක් ගණන් වැඩි නිසා ගණන් වැඩි වෙනවා කියන ආරංචියක් තියෙනවා. නිසා මේ මාසය ඔබට සුපිරි මාසයක් වේවි. ඉක්මනින් එන්න නැත්නම් අඩු මිලට වැඩේ කරගන්න බැරි වෙයි. හැබැයි දැනට තියෙන හැම තැන් වලට වඩා අඩුම මිල තමයි කෙස් හිටවන මේ තැන. එහෙනම් හිස් කෙස් අස්වර්ධන ආශ්චර්ය සේවයට එකතු වෙන්න ආශ්චර්ය වෙන්න මං වගේ මගේ කොණ්ඩේ වගේ වෙන්න මගට වඩා ඔබට කොණ්ඩේක් වෙන්න පුළුවන්. බලන් ඉන්නවා. ඇවිල්ලා එන සාන්දරට 34% of Colombo district had diabetes, while another 1/3 had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න balance යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස් අඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක්, පැහැපත් හමක්,
සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න අදම ගන්න බැලන්ස් ජීවිතයට බැලන්සයක් ගන්න කාලේ හරි නේද? හිස් කිස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට්